අයුබෝවන් ඔයාලා හැමෝටම ඔයාලා හැමෝම ලිත්‍ර වීඩියෝස් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම යට තියෙන subscribe button එක click කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා මම වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඔයාලා ළඟටම ඉක්මනින්ම ගෙන්න ගන්න. එතනින් bell icon එකෙන් all දෙන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඔයාලා ළඟටම ඉක්මනින්ම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මගේ ලිත්‍ර වීඩියෝස් YouTube channel එකෙන් ඔයාලට unboxing videos, reviewing videos, ඒ වගේම technology videos වගේ ගොඩක් වීඩියෝස් අරන් එනවා. ඉතින් ඔයාලට මගේ channel එකත් එක්ක දිගටම රැඳී සිටීමෙන් ගොඩක් දැනුමක් එකතු කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් මම අද ඔයාලට කියලා දෙන්නේ Telegram වලින් bot කෙනෙක් හදාගන්න විදිය. ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි යාළුවනේ ඒක. ඉතින් bot කෙනෙක් කියන්නේ යාළුවනේ auto message එක. ඒ කියන්නේ යාළුවනේ මම කලින් WhatsApp bot කෙනෙක් හදාගන්න වීඩියෝ එකේදී මම ඔයාලට ඒ කියන්නේ bot කෙනෙක් කියන්නේ කවුද කියලා දුන්නා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේ වීඩියෝ බලන්න. ඒ වීඩියෝ එකේ ඒ වීඩියෝ එක ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. නැත්නම් ඔයාලට පුළුවන් මගේ channel එකෙන් ඒ වීඩියෝ එක බලන්න. ඉතින් අනිවාර්යෙන් ඒ වීඩියෝ එක බලන්න. එතනින් ඔයාලට WhatsApp bot කෙනෙක් හදාන්න ඉතින් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් එහෙනම් වීඩියෝ එකට යමු. මුලින්ම ඔයාගේ Telegram එක open කරගන්න ඕනේ. මම මෙතනින් මගේ Telegram app එක open කරගත්තා. දැන් මෙන්න මේ විදිහට මගේ Telegram එක තියෙනවා පේනවා. ඉතින් මම මෙන්න මෙතනින් search එකට ගිහිල්ලා මෙතන මම search කරනවා bot father කියලා. මම ඔයාලට bot father එකේ link එක දාලා තියන්න යට description එකේ. ඉතින් ඔයාලට ඒකෙන් යන්න බැරි නම් මේ විදිහට Telegram එකේ link search කරන්න bot father කියලා. ඊට පස්සේ bot father කියලා search කරාම ආට නම් හම්බෙන්නේ පළවෙනි search එක තියෙනවා. පළවෙනි එක නවන්නත් පුළුවන් යනවනේ මෙන්න මේ විදිහට bot father bot කියලා යටින් තියෙන තැන ඒ වගේම bot father කියලා ඉස්සරහින් ටික් මාක් එකක් තියෙනවනේ මෙන්න මේ වගේ සර්ටිෆිකේට් එකක තියෙන අර මාක් එකක් එක අන්න ඒක උඩ ඔයා ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයා bot ඇතුළට යනවා. මෙතන ඔයාගේ start කියලා යටින් වටේ මම දැන් මගේ කලින් මම මේක යූස් කරලා තියෙන නිසා restart තමයි තියෙන්නේ. මම මෙතන restart දානවා. ඩයිනල් මාකර් මම දැන් ස්ටාර්ට් දුන්නා. එතකොට ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මැනුවල් එකක් ආවා. මෙතනින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන flash new bot කියන එක දෙන්න. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට all right a new bot how are we going to call it please choose a name for your bot කියලා දෙනවා. ඔයාගේ මෙතන ඉල්ලන්නේ ඔයාගේ bot name එක. ඔයා මෙතන ඔයාට bot name එක යවන්න ඕනේ. මම මෙතන ඉඳලා Lithira videos කියලා. ඉතින් මෙන්න මේ විදිහට good now let's say විදිහට තියෙනවා. දැන් මෙතින් ඔයාගේ bot user name එකක් යවන්න. ඔයා user name එකට යවන්නේ කවුරුවත් අනිපු නැති user name එකක් තමයි යවන්න. මොකද කවුරුවත් ගණිපේ ගන්න කවදාවත් ඔයාලා මෙතනින් යවලා bot හදන්න බෑ. මම මෙතන යවන්නම් වීඩියෝ එක කියලා. ඒ user name එක තියෙනවා යාළුවනේ. ඒක නිසා මම වෙන එකක් යවන්නම්. දැන් යාළුවනේ මම මෙන්න මේ විදිහට මම මගේ bot කවුරුවක් ගත්ත නැති user name එකක් කියලා හදාගත්තා. දැන් මෙන්න මේ විදිහට ඔයාලට done congratulations කියලා ඔයාලට message එකක් එල්ල තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට අපේ bot එක ගිහින් බලන්න පුළුවන්. මෙතන link එකෙන් දැන් ගිහිල්ලා අපි මේ තියෙන අපේ bot මෙතන අපි start දුන්නොත් කිසිම දෙයක් එන්නේ නැහැ යාළුවනේ. මේකත් අපි හදාගන්න විදිය මම ඊළඟ වීඩියෝ එකේ කියන්නම්. තව මේ වීඩියෝ එකෙත් පොඩි කොටසක් තියෙනවා යාළුවනේ. ආයෙත් ඒ bot fatherට ඇවිල්ලා මෙතන ඔයා ආයෙත් help කියන එකට යන්න. නැත්තම් මෙතනින් පුළුවන් ඔයාලට flash help කියන එක ගන්න. එතන මෙන්න මේ විදිහට අර මුලින් ආව manual එක ආයෙනවා යාළුවනේ. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ bot ගේ name එක වෙනස් කරගන්න පුළුවන්. set name කියන එක change bot description කියන එක දීලා ඔයාලට පුළුවන් description එකක් දාගන්න bot. දැන් මගේ මෙතන තියෙන ඔක්කොම bot ටික පෙන්නනවා. මගේ botලා දෙන්නෙක් ඉන්න නිසා මම මෙතන දැන් හදපු bot select කරනවා. ඊට පස්සේ මෙතන okay send me the new description කියලා කියනවා. දැන් මම description එකක් යවනවා. මම යවන්නම් this help you to මම ඉතින් මොකක් හරි යවනවා යාළුවනේ.
දැන් මම ඒක යවුවට පස්සේ යාළුවනේ එයා කියනවා සක්සස් කියලා. දැන් මට පුළුවන් ආයෙත් ෆ්ලෑෂ් හෙල්ප් වලින් අපේ බොට් පික්චර් එකක් දාගන්න. දැන් මම මෙතනින් change bot profile photo කියන එකක් set user pic කියන එක ක්ලික් කරන්න ඕනේ. ඉතින් මෙයා ආයෙ ඔයගේ බොට් සිලෙක්ට් කර ගන්න ඕනේ. ඊට පස්සේ මෙතන new profile photo එකක් යවන්න කියනවා. මම මෙතනින් profile photo එකක් යවන්නම් දැන්. මෙන්න මේක යවුවම ඊට පස්සේ ආයෙ success profile photo updated කියලා. දැන් මෙතන ආයෙ ඔයගේ බොට් about එකක් දා ගන්නවා. මෙතන flash shape කියන එක ගිහිල්ලා ආයෙත් මෙතනින් පුළුවන් ඔයගේ බොට් change the list of commands. ඒ කියන්නේ ඔයාගේ බොට් commands ලා දෙන්න. ඔයාලට පුළුවන් මෙතනින් බොට් select කරලා ඔයාලට පුළුවන් ඔයාලට කැමති commands ටිකක් දෙන්න. මම මෙතනින් commands දෙන්නේ නැහැ. මොකද වීඩියෝ එක ගොඩක් දික් වෙනවා commands දීලා ඔක්කොම කරන්න ගියොත්. දැන් මෙතන මම bot about info දීලා මම bot about එකක් දෙනවා. දෙන්න ඕනේ Lithira videos කියලා. දැන් මෙහෙම about එකක් දුන්නා. දැන් flash help වලට ගිහිල්ලා දැන් මට පුළුවන් මගේ බොට් එක යන්න. මම යන්න යාළුවනේ මගේ බොට් එක. දැන් මම හද බොට් තමයි මේ ඉන්නේ. මම මේක ආයෙත් ෆ්ලෑෂ් ස්ටාර්ට් වලින් ස්ටාර්ට් කර ගන්නවා. පොඩ්ඩක් ඉන්න. දැන් යාළුවනේ මෙතන මම බයෝ කියන එක යටතේ මම දාපු ඩිස්ක්‍රිප්ෂන් එක වැටලා තියෙනවා පේනවා. ඉතින් පොඩ්ඩයි යාළුවනේ දැන් මෙතන අපේ ඩිස්ක්‍රිප්ෂන් එකක් පෙන්නනවා what can this bot do කියලා. මෙතන මම දීපු this bot will help you to manage groups කියලා වැටෙනවා. දැන් මම මෙතන commands දීපු නැති නිසා තමයි යාළුවනේ start දුන්නට කිසිම දෙයක්කට එන්නේ නැත්තේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් menu build bot කියන එකට යන්න search කරන්න යන්න. මම මේකේ link එකක් යට දීලා තියන්නම් description එකේ. මෙතන මෙන්න මේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් start කියන එක දෙන්න. ඒකට මෙන්න මේ විදිහට තමයි ඔයාලට එන්නේ. මෙතනින් ඉංග්‍රීසි දෙනවා language එක. ඊට පස්සේ මෙතන manage bots කියන එක දීලා add menu bot කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මගේ අර කලින් බොට් කෙනෙක් හිටිය නිසා තමයි යාළුවනේ ප්‍රශ්නේ උනේ. දැන් මම මෙතන admin bot දුන්නත් යාළුවනේ අර මෙන්න මේ විදියට එනවා. ඔයා දැන් යාළුවනේ ඔයා මෙතනින් ඔයා ආයිත් බොට් ෆාදර්ට යන්න ඕනේ යාළුවනේ. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන my bots කියන එක command එක දීලා ඊට පස්සේ මෙතනින් අර බොට් එක තෝරගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් API token කියන කොට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ API token කියන කොට ක්ලික් කරලා ඔයා මෙතන revoke current token කියන ක්ලික් කරන්න ඕනේ. ඒක දැන් load වෙනවා යාළුවනේ. දැන් මෙන්න මේ විදිහට මගේ bot ගේ API token එක හම්බුණා. ඔයා මේ token එක කාටවත් යවන්න එපා යාළුවනේ. මේ මොකද මේ token එකෙන් තමයි ඔයාගේ bot ගේ සම්පූර්ණ පාලනය තියෙන්නේ. මේ token එක තියෙනවා නම් ඔයාට ඕනම කෙනෙක්ට ඔයාගේ bot පාලනය කරන්න පුළුවන්. ඉතින් අන්න ඒක නිසා මේ බොට් මේ token එක කාටවත් යවන්න එපා. මම දැන් මේ token එක copy කර ගන්නවා. ඊට පස්සේ ආයෙත් menu builder bot එක ගිහිල්ලා මෙතනට මේක paste කර ගන්නවා. අපි අර copy කරගත්ත API token එක. ඒක ඊට පස්සේ මට send කරන්න යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට add new bot කියලා වැටෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට your key is accepted කියලා වැටලා bot successfully started කියලා වැටෙනවා. ඊට පස්සේ ඊට පස්සේ මම මෙතන ඇට් ලොසඳු බොට් කියන එකෙන් මෙන්න මේ ඔයාගේ බොට් ගේ නම උඩ ක්ලික් කරලා යන්න ඔයාගේ බොට් එක. ඊට පස්සේ ආයෙත් ෆ්ලෑෂ් ස්ටාර්ට් කියන එක දෙන්න. මෙන්න මේ විදිහට ඔයාලට දැන් මෙනු ටිකක් ආවා. දැන් මෙතනින් ඔයාලට පුළුවන් buttons editor post editor කියලා දෙකක් තියෙනවා. දැන් මම මෙතනින් post editor වලට යන්න පුළුවන්. ඒ කියන්නේ අරෝනේ දැන් මේක ඔයා මොකක් හරි group එකකට add කරොත් add message එකක් විදිහට එන්න message එකක් අපිට දෙන්න පුළුවන්. මම දැන් දෙන්න Lithira කියලා. ඊට පස්සේ add message එක හරි. දැන් ඕනනම් අපිට පුළුවන් තව add message එකක් දෙන්න. දැන් ඔයාලට පුළුවන් මෙතන links preview වලින් ගිහිල්ලා තව ඕනනම් add messages දෙන්න. දැන් මම මෙතනින් දෙන්න. ඔයාලට මෙතනින් පොඩ්ඩක් ඕන ගිහිල්ලා පොඩ්ඩක් බලන්න පුළුවන් මොනවද කරන්න පුළුවන් කියලා.
දැන් මම මෙතනින් buttons editor කියන එකට ගියත් එන්නේ මෙන්න මෙතන වලට buttons add කරන්න පුළුවන්. add button කියන එකට ගිහිල්ලා මම මෙතනින් this pdf කියලා බටන් එකක් add කරන්න යනුනේ. මෙතන දැන් pdf කියන බටන් එකට ගියාට පස්සේ තව බටන් එකක් add කරන්න පුළුවන් යනවා. මම මෙතන Lithira කියලා බටන් එකක් add කරන්න. දැන් ඔයාලනේ educational group එකක් ඔය ගන්නවා නම් ඒකට මේ bot add කරනවා නම් නැත්නම් ඔයා මේ bot educational වැඩ වලට පාවිච්චි කරන්න හිතනවා. ඒ කියන්නේ දැන් ඔයාලට ශ්‍රේණියක note යවන්නේ වගේ දෙයකට උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මෙතනින් ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. grade 10 කියලා දෙන්න පුළුවන් ඕන්න. දැන් යාළුවනේ මේ buttons ටික මේ විදිහට නම් තියෙන දැන් ඔය bot ළඟ මේ විදිහට buttons තියෙනවා දැකලා තියෙන යාළුවනේ. ඔයා මෙන්න මේ buttons ටික ඔයාලට ඕන විදිහට හදා ගන්න පුළුවන්. දැන් මේ select වෙලා තියෙන grade 10 කියන බටන් එක නේ ඒක තියෙන දෙවෙනියට. මට පුළුවන් ඕන නම් මේක උඩට යවන්න. මෙන්න මේ විදිහට මෙතන උඩ තියෙනවා පේනවා උඩට ඊතලයක්. මෙන්න මේ ක්ලික් කරලා පස්සේ දැන් මේක උඩට ගියා පේනවා. දැන් යාළුවනේ මෙන්න මේ Lithira කියන බටන් එක ක්ලික් කරොත් යාළුවනේ ඒක අපිට පුළුවන් වුණා යටට යවන්න. මෙන්න මේ විදිහට යටට යවන්නත් පුළුවන්. දැන් මේක යටට ගියා යාළුවනේ. දැන් මම ආයේ මේක උඩට යවන්න. ඊට පස්සේ අතන pdf කියන එක තුන්වෙනියට තියෙනවට මම කැමතියි. ඊට පස්සේ පුළුවන් මෙතන ඔයාලට stop editor කියන එක දුන්නා. මෙන්න මේ විදිහට ආයෙත් ආවා මෙතන admin කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් variables හදන්න. මේ විදිහට ඕන දෙයක් හදන්න පුළුවන්. message for start කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඕන නම් start කරනකොට message එකක් වෙන විදිහට හදන්න. this is Lithira videos official bot කියලා මම දැන් මෙතන start message එකක් දුන්නා. ඔයාලට පුළුවන් ඕන නම් තව button set කරන්න. මෙතන save message දීලා මම message එක save කරගත්තා. ඊට පස්සේ පුළුවන් ඔයාලට ඇඩ්වර්ටයිස්මන්ට් ඕන නම් ඇඩ් කරන්න. ඔයාලට පුළුවන් channels and groups දෙන්න. මේ විදිහට ඔයාලට ඕන තරමක් channels මේ විදිහට මේකේ ගොඩක් buttons වලින් ඔයාලට ඕන තරම් bot මේ විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් ගෙනාපු දේ ඔයාලට ගොඩක් තේරෙන්නේ නැති කියලා මම හිතනවා. අනිවාර්යෙන් ඔයාලට මේකෙන් bot කෙනෙක් හදාන්න පුළුවන් වෙයි. බැරි වුණත් කරුණ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යට. මම මේ කමෙන්ට් එකට අනිවාර්යෙන් රිප්ලයි එකක් දෙන්නම්. ඉතින් තව මට පොඩි දෙයක් කියන්න තියෙනවා යාළුවනේ. මට ගොඩක් පේන දෙයක් තමයි මගේ subscribers වලට වඩා මගේ channel එකේ views තියෙනවා. ඒ කියන්නේ මගේ channel එක බලන ගොඩක් අය මගේ channel එක subscribe කරන්නේ නැතුව තමයි බලන්නේ. අනිවාර්යෙන් යාළුවනේ අපිට පොඩි උදව්වක් විදිහට අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. ඉතින් ඔයාලට ඉස්සරහට මේ වගේ වීඩියෝ අරන් එනවා මම. අනිවාර්යෙන් ඒවත් බලන්න මගේ channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. අනිවාර්යෙන් යට තියෙන subscribe button එක click කරලා ඊට හැබැයි තියෙන bell icon එක click කරලා ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඔයාලට ඉක්මනින්ම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයාලා හැමෝටම ස්තුතියි.